හැමදේම හැමදාම එකම විදිහට තියෙනකොට ඒකේ අලුත් බවක් නෑ. අද අපි පුංචි වෙනසක් කරලා බලමු. අයිබෝන් කියලා පිළිගන්නවා ඩව් ග්‍රීන්ස් මිරකල්ස් channel එකට ගොඩ ඇතුණු ඔයගොල්ලෝ හැමෝම. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ ඔයගලන්ට පේන වැරන්ඩ එකේ පොඩි ට්‍රාන්ස්ෆෝර්මේෂන් එකක්. පුංචි වෙනස්කම් කිහිපයක් කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මෙතන තියෙන්නේ ටිකක් පරණ මේසයක් සහ මේ ඔයගලන්ගේ පිටිපසින් පේන පුටු දෙකක් විතරයි. ටිකක් පාළු ගතියක් හෙස් අවකාශයක් තමයි තියෙන්නේ. ඒත් අපි ඒකට පොඩි වියදමක් දරලා කුෂන් ටිකක් මල් ගස් ටිකක් වගේ දේවල් තියලා කොහොමද ලොකු වෙනස්කමක් කරන්න කියලා බලමු. තමට තියෙන දේවල් දැනට නිවසේ පාවිච්චියට නොගෙන තියෙන දේවල් සහ පුංචි පුංචි මල් ගස් වලින් පුළුවන් ඇත්තටම ලොකු වෙනසක් කරන්න. අපි බලමු ඒක කරන්නේ කොහොමද කියලා. ට්‍රාන්ස්ෆෝර්මේෂන් එක කරන්න යන්නේ වැරන්ඩ එකේ තියෙන මෙන්න මේ කොටසට. මම කලින් කිව්වා වගේ මෙතන තියෙන්නේ මේ ටිකක් පරණ මේ හිස් මේසයක් සහ මේ පුටු දෙක විතරයි. ඉතින් අපි බලමු මේකට කොහොමද අලුත් පෙනුමක් වෙනස් පෙනුමක් දෙන්න පුළුවන් කියලා. මේ තියෙන්නේ අපි මේසේ ප්‍රමාණයට අමුරෙද්දෙන් සකස් කරගත්ත මේස රෙද්දක්. අපි දැන් මේකට උඩින් දානවා ගෝනි රෙද්දෙන් සකස් කරගත්ත තවත් පුංචි කොටසක්. මේස රෙද්ද නිකම්ම තිබුණාම ඒ තරම්ම පෙනුමක් නැති නිසා මම ගෝනි රෙද්දට පොඩි රේන්දයක් අල්ලලා මෙන්න මේ විදිහේ ටේබල් රණ එකක් හදාගත්තා. මේ රේන්ද වෙළඳ පෙළේ ගන්න තියෙනවා. හරිම පහසුවෙන් හොයාගන්නත් පුළුවන්. ඔන්න අර නිකම්ම හරිම හිස් පාටකින් තිබුණු තැන මේ වෙනකොට මෙන්න මේ විදිහේ පුංචි වෙනසක් ඇවිත් තියෙනවා. අපි බලමු තව දේවල් එකතු කරලා කොහොමද මෙතන තවත් වෙනස් කරන්න පුළුවන් කියලා. හරි. දැන් මේසෙට ටේබල් ක්ලොත් එකක් දාලා ටේබල් රණ එකක් දාලා අපි මේස සකස් කරගෙන ඉවරයි. මට මෙතන ගන්න ඕනි පොඩි කොටේජ් ස්ටයිල් ලුක් එකක්. ඒ හින්දා පොඩි පොඩි ඕනමන්ට්ස් ටිකක් පොඩි ගස් ටිකක් තියලා ඒ පෙනුම කොයි වගේද කියලා බලමු. මම මුලින්ම මෙන්න මේ වගේ ස්නේක් ප්ලාන්ට් වර්ගයේ පල්පෝච්චියක් අපි මේසෙ මැද්දෙන් තිබ්බා. ඇත්තටම මේගොල්ලෝ නඩත්තු කරන්න හරි ලේසි. නිතර නිතර ජලය යොදන්න ඕනෙත් නැහැ. ඒ වගේම මම අරන් තියෙන පාට ඒ කියන්නේ දුඹුරු පාටවල වලට ගැලපෙන්න තමයි මේ කොළ පාට යොදාගත්තේ. දැන් අපි මෙතෙන්ට පුංචි ඕනමන්ට්ස් ටිකක් එකතු කරමු. මේ මගේ අතේ තියෙන පොඩි සෙරමික් තේ පෝච්චියක්. අපි මේකත් එකතු කරලා බලමු මෙතෙන්ට ඒක ගැලපෙනවද පෙනුම කොහොමද කියලා. සෙරමික් තේ පෝච්චිය එකතු කරපුවාම අපිට මෙන්න මේ වගේ පෙනුමක් මෙතෙන්ට ආවා. දැන් මේ පුටු දෙක තමයි හිස් වෙලා තියෙන්නේ. එතෙන්ටත් අපි මොනා හරි දෙයක් කරමු. පුටු වල තියෙන පාළු ගතිය මග අරගන්න මම ප්‍රින්ට් එකක් තියෙන රෙද්දකින් මල් ප්‍රින්ට් එකක් තියෙන රෙද්දකින් මේ වගේ කුෂන් දෙකක් සකස් කරගත්තා. ඇත්තටම මම මුලින් කිව්වනේ මට ඕනේ කරන්නේ පොඩි කොටේජ් ස්ටයිල් ලුක් එකක් කියලා. ඒ නිසා මෙන්න මේ තේ පෝච්චියට, පොළොවේ වර්ණයට, පුටු වල වර්ණයට සහ මෙන්න මේ මල් ගහට ගැලපෙන්න තමයි මේ කුෂන් ටික සකස් කරගත්තේ. මට හිතුණා මේ මේසේ වර්ණයට ගැලපෙන්න මේ පුටු වලට තවත් ක්‍රීම් පාටට හුරු කුෂන් එකක් එකතු කරන්න. ඇත්තටම ගෙදරදීම හරිම ලේසියෙන් සකස් කරගන්න පුළුවන් දේවල් තමයි මේ හැම දෙයක්ම. දේවල් ටිකක් අපිට මෙතෙන්ට එකතු කරන්න තියෙනවා. ඒත් ඊට කලින් අපි බලමු දැනට මෙතෙන්ට ඇවිල්ලා තියෙන පෙනුම කොහොමද කියලා. මේ ඕගලන්ට පෙනෙන්නේ අපි මේක ටිකක් තරමක් දුරට සකස් කරගත්තට පස්සේ මෙතන පෙනෙන විදිහ. ඇත්තටම තව පුංචි දේවල් ටිකක් එකතු කරන්න තියෙනවා. ඕගලන්ට මතකනේ අපි මෙතන මුලින්ම දකින්නකොට තිබුණේ හරිම හිස් බවක්. මගේ ළඟ තිබුණා මෙන්න මේ වගේ පුංචි සුදු පාට සෙරමික් පොට් එකක්. මම ඒකට මේ වගේ පතුක් ගහක් හිටවලා මේසේ එහා කෙරවලෙන් තිබ්බා. එතකොට මේසේ මේ කෙරවල සහ මේ කෙරවල බැලන්ස් වෙනවා. ආට ඔය පෙනෙන පුංචි සිමෙන්ති කොටේ උඩ ටිකක් පාළු ගතියක් තියෙන නිසා අපි එතෙන්ටත් පුංචි මල් ගහක් තියන්නයි යන්නේ. අපි බලමු ඒක තිබ්බාම පෙනුම කොයි වගේද කියලා. මේ ඉන්නේ අපේ ගෙදර සුරතලයට ඇති කරන ගම් කුකුල්ලු දෙන්න. හරි. දැන් ඔන්න අපි අපේ ට්‍රාන්ස්ෆෝර්මේෂන් එක කරලා ඉවරයි. මේ තියෙන්නේ අවසාන පෙනුම. බලන්න තිබුණ තැනද මේ කියලා. ඔන්න අපි අපේ වැරන්ඩ ට්‍රාන්ස්ෆෝර්මේෂන් ප්‍රොජෙක්ට් එක ඉවර කරා. ඔයගොල්ලෝ මුලින් දැක්කා මෙතන තිබුණ හිස් බව, මෙතන තිබුණ දේවල් ටික සහ
දැන් අපි ට්‍රාන්ස්ෆෝම් කරලා ඉවරුණාට පස්සේ වෙනස්කම් කරලා ඉවරුණාට පස්සේ තියෙන පෙනුම ඇත්තටම පුංචි දේවල් වලින් මහ ලොකු වෙනසක් කරන්න පුළුවන්. අපිට ලොකු මුදලක් වැය කරන්න ඕනෙත් නැහැ. මිල අධික දේවල් ඕනෙ වෙන්නෙත් නැහැ. අපි දැන් බලමු අර මුලින් තිබ්බ විදිහයි දැන් තියෙන විදිහයි අතර පෙනුමේ කොච්චර ලොකු වෙනසක් තියෙනවද කියලා. ඉතින් අපි අපේ ඊළඟ ට්‍රාන්ස්ෆෝමේෂන් එක කරන්නේ ගාඩ්න් එකේ. ආරාධනා කරනවා දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා. මොටිවේෂනල් ගාඩ්නින් ඒ වගේ මේ වගේ ට්‍රාන්ස්ෆෝමේෂන් ඇතුළු තවත් ගොඩාක් පරාසයක විහිදුණු වීඩියෝස් රැගෙන එන්න අපේ channel එක බලාපොරොත්තු වෙන්න ඉන්නවා. සුබ දවසක් හැමෝටම.